හෙලෝ යාළුවනේ BGR ක්‍රියේෂන් මගේ channel එකට ඔයාලා හැමෝම ආයිබෝන් කියලා පිළිගන්නවා. මම අද කියලා දෙන්න යන්නේ වෙඩින්, මොඩලින්, ෆොටෝග්‍රැෆර්ස් වල එඩිටිං වලට ගොඩක්ම ඕනේ කරන රීටචින් ගැන තමයි අද මම කියලා දෙන්නේ. එහෙනම් අපි පටන් ගමු. හරියාලුවනේ මම අද එඩිටින් එකට ගොඩක්ම හයි ක්වොලිටි ඉමේජ් එකක් තෝරගෙන තියෙනවා. මේක තමයි මම ඉස්සෙල්ලා මේකේ ඩුප්ලිකේට් ලේ එකක් ගන්නවා. ඒකට control J press කරනවා. ඊට පස්සේ දැන් ඔයාලට බලා ගන්න පුළුවන් මේකේ ලප කැලල් එහෙම ගොඩක්ම තියෙනවා. ඒවා තමයි අපි ඉස්සෙල්ලාම නැති කර ගන්න ඕනේ. ඒකට මම adjustment එක ගිහිල්ලා black and white ගිහිල්ලා මේ විදිහට black and white එකක් add කරගන්නවා. මේකෙදි අපිට පුළුවන් පේන්නේ නැති ලප කැලල් මේ විදිහට මතු කරලා බලා ගන්න. එතකොට අපිට ලේසි මේක තවත් හොඳට ක්ලීන් කරගන්න. ඇස්සේ මේක ක්ලික් කරලා tool bar එකට ගිහිල්ලා healing brush tool එකට ගිහිල්ලා spot healing brush tool එක අරගෙන මේ විදිහට brush කරලා මේ ටික මකා ගන්නවා ලප කැලල්. අපි කරගෙන ඉවරයි. ඕකේ. ඔයාලට බලා ගන්න පුළුවන් මේ විදිහට මේ ටික මකිලා තියෙන හැටි. දැන් මම මේ black and white එක delete කරගන්න එක තමයි වැඩක් නැහැ. හරි. දැන් අපි මේකේ තව duplicate layer එකක් ගන්නවා. control J press කරලා. ඕකේ. දැන් දත්ත එක hide කරලා මේ විදිහට මේක select කරගෙන filter ගිහිල්ලා okay sorry filter ගිහිල්ලා blur ගිහිල්ලා gunshot blur ගිහිල්ලා මේ විදිහට blur එකක් add කරගන්නවා. 7.2 වගේ දීලා okay කරගන්නවා. hide කරප එක select කරගෙන දැන් මම image ගිහිල්ලා apply image ගිහිල්ලා ඊට මෙතන දෙවෙනියට තියෙන layer එක select කරගන්නවා. ඊට පස්සේ මෙතනින් 2 දීලා මෙතනින් 125 වගේ දීලා ඕකේ කරගන්නවා. හරි. දැන් මෙතනට ගිහිල්ලා දැන් linear light දීලා මේක select කරගෙන දැන් tool එක අරගෙන හරි. ඉතින් මේක නාල ප්‍රදේශය ගොඩක්ම ලොකුවට තියෙන්නේ. ඒ ටික select කරගන්නවා. මේ ගොඩක් ඇද වෙලා මේලා තියෙන නිසා මම feather එක දාගන්නවා 20. okay. ඊට පස්සේ filter ගිහලා blur ගිහලා motion blur ගිහලා මේ විදිහට අපිට හැමේ තියෙන පැත්ත අනුව මේ විදිහට හදාගෙන පේන ඇති වෙනස් වෙන හැටි. හරි. මේ තියෙන පැත්තට අනුව එක හදාගත්තම ගොඩක් quality වැඩක් කරගන්න පුළුවන් අපිට. ඕකේ කරගන්නවා.
කරලා පෙදේක බ්ලගිල්ලා ශම් බ්ලගින් මේ විදියට ඔක්කොම කරගන්න ඕනේ මේ විදියටම මේ නහය මේ විදියට සිලෙක්ට් කරලා යද්දී ඒකදම ගංශ බ්ලදිනවා එක ගොඩක් හොඳයි මොකද නහය අර ඩොට් ගතිය ගන්න ඕන නිසා හරි මේ විදිහට මම කරගෙන ඉවර කරගන්නවා හරි ඊට පස්සේ මම මේකේ ඔක්කොගම එකතුවක් ගන්නවා පස්සේ හරි බස් මම මේකට නිව් ලේයර් එකක් ගන්නවා මේක රයිට් ක්ලික් කරලා ක්‍රියේට් රිබන් මාස්ක් දීලා එඩිට් ගිහිල්ලා ෆයිල් ගිහිල්ලා මෙතන 50 ගිහිල්ලා සොෆ්ට් රයිට් දීලා ඕකේ කරගන්නවා මෙතනට ගිහිල්ලා ලෙන්ජ් ලයිට් දීලා මම දැන් මෙතන ටෝච් කියන ටූල් එකට ගිහිල්ලා ඒක අරගෙන 4ක් වගේ දීලා මේකේ ලයිට් වෙන්න ඕනේ තැන් මේ විදියට ලයිට් කරගන්න. හැබැයි පේනවා ඇති ලයිට් වෙන හැටි. මේ විදියට ලයිට් කරගෙන ඕකේ මේ විදිහට ලයිට් කරගත්තාම ඔයාලට තිබුණටත් වඩා වැඩිය හොඳට ඉමේජ් එකේ ගොඩක් ඩීටේල්ස් මතු කරගෙන අපිට ලබා ගන්න පුළුවන් වෙනවා.
හරි මම දැන් මේ ටූල් එකේ අනිත් එක බර්න් ටූල් එකට ගිහිල්ලා මේ ඉමේජ් එකේ ඩාර්ක් වෙන්න ඕනි තැන් මේ විදිහට ඩාර්ක් කරගන්නවා. දැන් තමයි ගොඩක්ම පැහැදිලිව ෆොටෝ එක මතුවෙලා පේන්නේ. මේ විදිහට නැත්තම් ඕකේ හරි බලන්න පුළුවන් මේ ගොඩක් වෙනසක් වෙලා තියෙනවා. හරි මේක දැන් එක ටිකක් අඩු කරගන්න ඕන නම් opacity එකට ගිහලා එතනින් පොඩ්ඩක් අඩු කරගමු. ගන්න වගේ වගේ තව පොඩ්ඩක් අඩු කරගන්න. Okay. Yeah. Ready? Okay. මම දැන් මේකේ ඔක්කොගේම එකතුවක් ගන්නවා. Okay. ඊට පස්සේ මේකේ duplicate layer එකක් ගන්නවා. Control J press කරලා. හරි. ඒක invert කරගන්නවා Control I. පස්සේ ෆිල්ටර් ගිහිල්ලා බ්ලර් ගිහිල්ලා ගන්ෂන් බ්ලර් ගිහිල්ලා මේ විදිහට බ්ලර් කරගන්න. ඕකේ පස්සේ බ්ලෙන්ඩින් මෝඩ් ගිහිල්ලා එතන විවර්ට් ලයිට් දෙනවා. හරි පස්සේ මෙතන ගිහිල්ලා others ගිහිල්ලා high pass දීලා දෙට ඕකේ ගන්න වගේ හරි ඕකේ ඊට පස්සේ මේකේ layer mask එකක් ගන්නවා. ඒක control I press කරලා invert කරගන්නවා. ඊට පස්සේ brush tool එක අරගෙන පොඩ්ඩක් පඩි කරගෙන foreground color එක black දාගෙන මේ විදිහට බ්‍රෂ් කරගන්න.
හරි ඊට පස්සේ මම මේකේ තව මික්ස් එකක් ගන්න හරි ඒක ඩුප්ලිකේට් ලේ එකක් ගන්නවා තව හරි ඒක හයිඩ් කරලා මේක සෙට් කරලා පස්සේ මෙතනින් නොයිස් ගිහිල්ලා මේක අරගෙන ඕකේ කරලා ලෝඩ් එක ඉන්න හරි ඊට පස්සේ ෆිල්ටර් ගිහිල්ලා ආදර්ස් ගිහිල්ලා හයි පාස් දීලා පස්සේ ලේනිය ලයිට් දෙන්න හරි අරුනේ මේ විදිහට තමයි මගේ රිටචින් එකේ view එක එන්නේ අන්තිමට මේ වගේ රිටචින් ගැන lessons ඉස්සරහටත් දානවා මම වැඩි දෙයක් ගන්න තියෙන්න පුළුවන් පොඩ්ඩක් මම අලුත් මේකට subscribe කරලා නැති අය පල්ලෙහා තියෙන red button එක click කරලා subscribe කරන්න ඊට පැත්තේ තියෙන bell icon එක click කරලා ඔයාගේ ෆෝන් එකට notification ගන්න මම අලුතෙන් videos දාපු ගමන් තවත් අයට දැනගන්න share කරන්න අමතක කරන්න එපා කියලා මම කියනවා එහෙනම් thank you බැලුවට වීඩියෝ එක ඔයාලා හැමෝටම good luck